කට්ටියගේ හද ගැහි මේ ගැන කියද්දි හද ගැහෙන හන්තාන කඳුපන්ති තරණය කරන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. චාරිකා සරහන් වැඩසටහනේ නිත්‍ය සමාජිකයෝ කීප දෙනෙක් අද ඉරිදා දවසේ හින්දා අපිට අල්ල ගන්න පුළුවන් වුණා. අපේ පරිදු මල්ලි මලින්ද ඉසුරු තමයි මේ ගමනට යන්නේ. ඉතින් හරි අපූර්ව අත්දැකීමක් වෙයි අපේ හන්තාන තරණය ඔයගොල්ලන්ට. කටසුවන්ද තරණේ ආරම්භක ස්ථානයේ ඉන්නේ. කාලගුණේ හොඳ දවසක් වෙයි කියලා හිතනවා. තාම මේ මීදුම් බාලා තියෙන්නේ කන්දට. පාර දිගේ උඩටම ආපුවාම මෙන්න මෙතන කන්දට පාර. ඔන්න දැන් තමයි කන්ද ස්ටාර්ට් කරන්න යන්නේ. මෙච්චර කල් ඉතින් මෙතෙක් වෙලා වෙන්න පුළුවන් සැපසේ මෙතනින් එහාට යන්න තියෙන ටිකක් සතුක පාරක. කන්ද හරි අපූර්වට මෙතන පේනවා. ඉලු කැලේ රේන්ජ් එකේ තවත් උස කන්දක තමයි අපි ඉන්නේ. අර ඈතින් පේනවා හන්තාන ටවර්ස්. එතකොට මගේ පිටිපස්සේ හුන්නස්ගිරිය. එතකොට නකල්ස් කඳුපන්ති පේනවා. ඉතින් අපි යන්න බලාපොරොත්තු වෙන්නේ අර සියලුම කඳුපන්ති අපි තරණය කරනවා. ඔය ඈතින් පේන සියලුම කඳුපන්ති. හන්තාන සංචාරය ඉවර වෙන්නේ ඔය කඳුපන්ති මේ රේන්ජ් එකේ අන්තිමට තියෙන කටුසුමුන්දෙන් තමයි අපි මේ සංචාරය ඉවර ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ප්‍රෝග්‍රෑම් එක ඉවරනකම් බලන්න ඕනේ කොල්ලෝ. භාගයක් දුර ඇවිල්ලා තියෙන්නේ. හන්තාන ටවර්ස් පේනවා. කටුකොස්තර පැත්ත. කිලිමතලාව. පොඩ්ඩක් ගිමන් හරින්ට නතර වුණා. මාන්සි. මෙතන ලස්සන view එකක් තියෙනවා. අපි කලින් දැක්කේ ගම්පල පැත්තනේ. මේ නූරලි පැත්ත.